Good evening හැමෝටම. මං හිතනවා හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් අද මගේ second video එක. ඉතින් මගේ very first video එකෙන් මම මගේ මේ Facebook page එක පටන් අරන් ඇත්තටම ඇයි මෙහෙම Facebook page එකක් කරන්න කියලා මගේ අරමුණ පැහැදිලි කරා. මම ඇවිල්ලා ලෝක සවාරියක් යන ගොඩක් ආසාවෙන් ඉන්න මිනිස්සෙක්. ඒකට අවශ්‍ය කරන මූල්‍යමය වටපිටාව හදාගන්න Uber rider කෙනෙක් විදියට අලුතෙන් ජොබ් එකක් පටන් ගත්ත part time. ටිකක් අමාරුයි මේ ජොබ් එක. නමුත් part time මම මේක කරන්නේ ඇයි කියලා මම ඔයාලට පළවෙනි වීඩියෝ එකේ කිව්වා. දැන් අපි යන් දැන් වෙලාව දෙකත් පහු වෙලා දැන් ටයිම් එක හරි අපිට. හයස් යන්න හයස් දුවන්න. පික්මි දිව්වත් ඌබර් දිව්වත් ඉතින් ඔය දෙකේම වෙන්නේ එකම කතන්දරේ. ඊයේ හිටියේ ජාල පැත්තේ. ජාල පැත්තේ ඇත්තටම ගියාට වැඩක් වුණේ නෑ. මොකද ජාල පැත්තේ හයස් ගොඩක් ගියා අඩුයි. මගේ පළවෙනිම දවසේ ඊයේ ඌබර් රයිඩර් කෙනෙක් හිටියා මම හයස් කරන්න ගියේ. නමුත් ගොඩක් අඩුයි හයස්. දැන් වෙලාව හරියටම 2:02 හවස 2:02. කොළඹට ගිහිල්ලා බලමු අපි. කොළඹ පැත්තේවත් හයස් සෙට් වේද කියලා. එහෙම වුණොත් හොඳයි. මොකද හයස් සෙට් වෙන්න තමයි නේ ඕන. නිකන් පාරේ ඉන්නවට වඩා නේද? අපි ගිහිල්ලා බලමු එහෙනම්. Let's go guys.